මේ තියෙන්නේ Sony Xperia 1 කියන Sonyලා 2019 රිලිස් කරපු Android smartphone එක. ඉතින් ලංකාවේ ඔයගලන්ට ගොඩක්ම අඩු මිලකට flagship phone එකක් ඔයගලන්ට buy කරන්න අවශ්‍යයි නම් ඔයගලන්ට මේ Sony Xperia 1 phone එක තමයි ඔයගලන්ට තියෙන හොඳම choice එක. ඉතින් අපි අද වීඩියෝ එකෙන් කතා කරමු මේ Sony Xperia 1 phone එක කොයි වගේද තියෙන්නේ, ඇයි මේ phone එක මේ තරම් හොඳ කියලා. ඉතින් වීඩියෝ එක බලන්න කලින් පල්ලෙහා subscribe කියලා බටන් එකක් තියෙනවා, ඒක අනිවාර්යයෙන්ම click කරන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් අනිවාර්යයෙන්ම click කරන්න. මේ වගේ videos දිගටම බලන්න අපේ channel එකේ. ඉතින් මේ Sony Xperia 1 smartphone එක ඔයගලන් ලංකාවේ මිලදී ගන්න පුළුවන් සාමාන්‍යයෙන් රුපියල් 40000කට වගේ. ඉතින් මේ ෆෝන් එක සාමාන්‍යයෙන් රුපියල් 40000කට වටිනවද නැද්ද කියලා අපි කතා කරනවා මේ වීඩියෝ එකේ සම්පූර්ණයෙන්ම. මම පල්ලෙහා description එකේ ඔයගලන්ට නම්බර් එකක් දාලා තියෙනවා. ඒ නම්බර් එකට කතා කරලා මේ ෆෝන් එක ගැන ඔයගලන්ට අහන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මේ Sony Xperia 1 ෆෝන් එක අවශ්‍යයි නම් ඔයගලන්ට call එකක් දාන්න පුළුවන් ඒ නම්බර් එකට. ඉතින් අනිවාර්යයෙන්ම අපේ channel එකේ නමත් ඔයගලන්ට mention කරන්න. එතකොට ගොඩක් ලේසි වෙයි ඔයගලන්ට. ඉතින් ඒගොල්ලන්ගේ ෆෝන් නම්බර් එක පල්ලෙහා description එකේ ඔයගලන්ට හොයාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ Sony Xperia 1 කියන ෆෝන් එක. ඉතින් මේකේ build quality එක ගැන අපි කතා කරොත් මේකේ front එක සම්පූර්ණයෙන්ම glass වලින් හදලා තියෙන්නේ, Gorilla Glass 6 වලින්. back side එකත් Gorilla Glass 6 වලින් හදලා තියෙන්නේ මේක. ඒ වගේම ඔයගලන්ට මේකේ ඇලුමිනියම් ෆ්‍රේම් එකක් බලා ගන්න පුළුවන් මේකේ වටේට. ඒ වගේම මේ ෆෝන් එක IP65 IP68 water and dust resistant. ඉතින් මේ ෆෝන් එකේ තියෙන මේ ඩිසයින් එකට මම ගොඩක්ම කැමති. මොකද ගොඩක් හොඳට අපේ අතේ මේ ෆෝන් එක අල්ලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම ගොඩක් හොඳ grip එකක් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකටත් ගොඩක් හොඳ බරක් තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ ගොඩක් හොඳ build quality එකක් බලා ගන්න පුළුවන් ඕගලන්ට. මේ ෆෝන් එකේ තියෙන ඊළඟ ලොකුම advantage එක තමයි මේ ෆෝන් එකේ තියෙන display එක. ඉතින් මේ ෆෝන් එකට තියෙන්නේ 6.5 inches HDR OLED panel එකක් වෙච්ච 4K display එකක්. ඉතින් සාමාන්‍යයෙන් රුපියල් 40000කට වගේ 4K display එකක් තියෙන ෆෝන් එකක් ඔයගලන්ට ගන්න පුළුවන් වෙයි කියලා මං හිතන්නේ නැහැ. ඒ වගේම මේ ෆෝන් එක සම්පූර්ණයෙන්ම Gorilla Glass 6 වලින් cover කරලා තියෙනවා මේකේ ෆෝන් එකේ තියෙන display එක. ඉතින් ඔයගලන්ට ගොඩක් හොඳ ආරක්ෂාවක් ගන්න පුළුවන් වෙයි මේ ෆෝන් එකේ තියෙන display එකට. ඒ වගේම මේ ෆෝන් එකේ run වෙන්නේ Android 11 operating system එකේ. දැනට ඔයගලන්ට Android 11 වලට මේක update කරගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එක Android 12 වලට update කරන්න පුළුවන්ද කියලා මට කියන්න බෑ හරියටම. මොකද මේක update එකක් ඒද කියලා මට show කරන්න බෑ. කොහොම නමුත් මේ ෆෝන් එකේ තියෙන ඊළඟ ලොකුම advantage එක තමයි මේ ෆෝන් එකේ chipset එක. ඉතින් මේකට තියෙන්නේ Snapdragon 855 කියන 7nm flagship chipset එක. සාමාන්‍යයෙන් ඔයගලන්ට 2019 රිලීස් වෙච්ච හැම flagship phone එකකටම මේ Snapdragon 855 කියන chipset එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ phone එකෙත් ඔයගලන්ට ඒක තියෙනවා. මේකේ තියෙන CPU එක octa-core සහ Adreno 640 කියන GPU එක මේ phone එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ගොඩක් හොඳ chipset එකක් මේ phone එකේ තියෙන්නේ. ඉතින් ඔයගලන්ට ගොඩක් gaming කරන්න, ගොඩක් multitask කරන්න, ඒ වගේම ගොඩක් apps use කරන්න මේ chipset එකේ performance හොඳටම ප්‍රමාණවත් ඔයගලන්ට. ඒ වගේම මේ phone එක ඔයගලන් මිලදී ගන්නවා නම් මේකේ 6GB RAM එකක් එනවා. ඉතින් ඔයගලන්ට මේ 6GB RAM එක හොඳටම ප්‍රමාණවත් ඔයගලන් මේ phone එක use කරන්න. මොකද ඔයගලන්ට ඒ තරම් හොඳ performance එකක් ගන්න පුළුවන් මේ phone එකේ තියෙන chipset එකයි මේ 6GB RAM එකයි පාවිච්චි කරලා. ඉතින් මේ 40000කට ගන්න පුළුවන් මේ Sony Xperia 1 phone එකේ තියෙන ලොකුම advantage එක තමයි ඊළඟ මේ phone එකේ තියෙන camera එක. ඉතින් මේ ෆෝන් එක ඔයගලන්ට කැමරා තුනක setup එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ 12 megapixel main camera එක, ඒ වගේම 12 megapixel telephoto camera එක, මේක 2x optical zoom කරන්න පුළුවන්. ඒ වගේම 12 megapixel ultra wide camera එකකුත් මේ ෆෝන් එකේ include කරලා තියෙනවා. ඉතින් ඔයගලන්ට මේ කැමරා තුනම පාවිච්චි කරලා ඔයගලන්ට ගොඩක් හොඳ sharp HDR rich වෙච්ච photos ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම ඔයගලන්ට 4K videos record කරන්න පුළුවන්. ඒ වගේම 1080p 60 fps videos record කරන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකකින් ඔයගලන්ට 960 fps slow motion videos record කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඔයගලන්ට ගොඩක් හොඳ camera setup එකක් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන් ගොඩක් ලස්සන photos ගන්න කැමති නම් මේ ෆෝන් එක ඔයගලන්ට ගොඩක්ම හොඳ choice එකක් වෙයි අනිවාර්යයෙන්ම. ඒ වගේම මේ ෆෝන් එකට 8 megapixel selfie camera එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ selfie camera එකනොත් ඔයගලන්ට ගොඩක් හොඳ photos ගන්න පුළුවන්. ඔයගලන් video call වගේ දේවල් කරනවා නම් ඔයගලන්ට ඒ දේවල් වලටත් මේ selfie camera එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකට 3.5mm headphone port එකක් නැහැ. ඉතින් ඔයගලන්ට වෙනම USB type C තියෙන headphone එකක් ඔයගලන්ට මිලදී ගන්න ඕනේ මේ ෆෝන් එකට use කරන්න. එහෙම නැත්නම් මේ ෆෝන් එකේ තියෙන Bluetooth 5.0 පාවිච්චි කරලා ඔයගලන්ට wireless headphone එකක් පාවිච්චි කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ ෆෝන් එකේ තව ඔයගලන්ට USB type C 3.1 port එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකේ fingerprint sensor එක side එකේ mount කරලා තියෙනවා. ඒ වගේම accelerometer, gyroscope, proximity, barometer, compass, color spectrum කියන මේ sensors හැම දෙයක්ම මේ ෆෝන් එකට ඒගොල්ලන් include කරලා තියෙනවා.
මේ ෆෝන් එකේ අන්තිමට මේකේ බැටරි කැපැසිටි ගැන කතා කරොත් මේකට තියෙන්නේ ලිතියම් අයන් 3330 මිලිඇම්පියර් බැටරි කැපැසිටි එකක්. ඉතින් මේක ගොඩක් ලොකු බැටරි කැපැසිටියක් නොවුනට ඔයගලන්ට මේ ෆෝන් එක යූස් කරන්න ඒ තරම් අවුලක් වෙන්නේ නැහැ. සාමාන්‍ය ඔයගලන්ගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ රෙසොලූෂන් එක 4K වගේ තියාගත්තා නම් ඔයගලන්ට බැටරි ලයිෆ් එක ටිකක් අඩුවට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගලන්ට ඕන නම් මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකේ රෙසොලූෂන් එක අඩු කරන්න පුළුවන්. එහෙම අඩු කරලා ඔයගලන්ට ගොඩක් හොඳ බැටරි ලයිෆ් එකක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. සාමාන්‍ය ඔයගලා මේ ෆෝන් එක හැම වෙලෙම 4K වලින් යූස් කරනවා නම් ඔයගලන්ට ඒ තරම් ලොකු බැටරි ලයිෆ් එකක් ගන්න බැරි වෙයි. ඉතින් ඒක අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේ ෆෝන් එක මිලදී ගන්න කලින්. ඒ වගේ මේ ෆෝන් එකට 80W fast charging support කරන නිසා ඔයගලන්ට ගොඩක් ඉක්මනින් fast charge කරගන්නත් පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයගලන්ගේ ෆෝන් එක ටක් ගාලා බැටරි බැස්සා නම් ඔයගලන්ට ගොඩක් ඉක්මනින් charge කරගන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. ඉතින් මේ වගේ ගොඩක් ලොකු advantage තියෙනවා මේ Sony Xperia 1 ෆෝන් එක ඔයගලන් මිලදී ගත්තා නම්. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන් රුපියල් 40000ක වගේ බජට් එකකට ඔයගලන් ෆෝන් එකක් ගන්න අදහසක් තියෙනවා නම් ඔයගලන්ට මේ Sony Xperia 1 flagship ෆෝන් එක ඔයගලන්ට මිලදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් පල්ලෙහා description එකේ මම නම්බර් එකක් දාලා තියෙනවා. ඉතින් ඔයගලන්ට ඒ නම්බර් එකට කතා කරන්න පුළුවන්. ඉතින් ඔයගලන් මේ නම්බර් එකට කෝල් එකක් ගත්තා නම් අනිවාර්යයෙන්ම අපේ channel එක mention කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ Sony Xperia 1 ෆෝන් එක ගැන ඔයගලන්ට තියෙන අදහසත් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment කරන්න පුළුවන්. මේ වගේ videos දිගටම බලන්න Sinhala Tech YouTube channel එක subscribe කරන්න. මේ video එකට කැමති නම් like කරන්න. ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු.